ශාන්තිය කොහොම ලබන්නද සම්බුදු හිමියන් හුරු කළ තනතුරට මරා ගන්නවා මෙහි මහා සංඝරත්නයක් ගරු කර. කේන්තිය විනාශ වීමයි මනුස්සකයන් මුදු ගරු කළ. මස් කඩෙත් ලොකුවටම ගහලා තිබුණේ බෝ සමිඳුගේ පිහිටයි කළුතර. වැඩියෙන් පව් කරන උනුයි හයියෙන්ම කියන්නේ සාදු. උපාසකයි වගේ පේන උන් කරන්නේම වැඩ ධාතු. දැන් බරට වඩින්නත් 50ක් ගන්නවා සාදු නෑ පාඩු. පින්වත කියන්න දෙවරක් සාදු. විකුණපු උන් අද ධර්මය කාටද පඩිසන් දුන්නේ කර්මය. ස්වභාව ධර්මය වංශන උන් දෙන සිහි කළ ගනින්න මරණය. මේ කියන කතා හෙන පරණය අපිමයි තෝරගත යුත්තේ වරණය. සසර කරන්නේ තරණය කොහොමද අපිට බුදුන්ගේ සරණය. කෝ දේශනා අදත් කියන්නේ ඇදයක් ගැනමයි සායක. හරි වාසනාව තව තවත් හිමිවරුන් ඉන්නවා සම්මා ගායක. ඔය නොතේරුණ හොර හොරෙන් කරන වැඩ දන්නවා ස්වභාවදායක. මේ කරන විකාරය පේන්නේ නැද්ද මේ රටේ හිමියන්ට නායක. සමා වෙන්න හිත රිදුනා නම් මම කිව්වේ මගේ අදහස. ස්තුතියි බුදු හිමියනි දුන්නට මට මගේ නිදහස. මලක් වෙලා හරි ඔබේ පාමුල විඳ ගන්න ලැබුණා නම් සිසුරස.